Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයට හරිය විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 28 වන පාඩම තමයි අද මම ඔයාලට ගෙන හැර දක්වන්නේ. ඉතින් මුල ඉඳන් එකතු වෙච්ච අය දන්නවා මම ඉතින්දි කරන්නේ මොකද්ද කියන එක. ඉතින් අලුතෙන් නම් ඔයාලා එකතු වෙන්නේ මම ආරාධනා කරනවා මගේ lesson 1 ඉඳන්ම බලන්න කියලා. මොකද මම ඉතින්දි හොඳටම පැහැදිලි කරනවා lesson 1 වලදී මෙතෙන්දි මම මොකද්ද කරන්නේ කියන කාරණාව. සරලව කිව්වොත් මම මෙතෙන්දි කරන්නේ English TV series, movies, English dramas, English cartoons ඒ වලින් තෝරා ගන්න English කතාවේදී වැදගත් වෙන වාක්‍ය conversation වලින් ලබා ගන්න වාක්‍ය ඛණ්ඩ සහ වාක්‍යයන් මම ඔයාලට සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. සමහර ඒවා සරල වාක්‍ය වෙන්න පුළුවන්, සමහර ඒවා සංකීර්ණ වාක්‍ය වෙන්න පුළුවන්. ඒ විදිහට වාක්‍ය ඛණ්ඩයන් හෝ වාක්‍යයන් මම ඔයාලට කියලා දෙනවා. ඔයාලට තියෙන්නේ පොතක් maintain කරගෙන යන්න. ඒ අදාළ phrases එක එහෙම නැත්නම් අදාළ phrase එක අදාළ sentence එක ලියලා ඒක සිංහල තේරුමත් එක්ක ලියා ගන්න. ඊට පස්සේ මම කියන්නේ මේ පොත නැවත කියවන්නේ ඒ වාක්‍ය ඛණ්ඩ වාක්‍යයන් මතක තියාගන්න කටපාඩම් කරත් කමන්නේ. ඊට පස්සේ ඔයාලා එදිනෙදා කතා කරනකොට ඒ අදාළ තැන්වලදී ඒ වාක්‍ය ඛණ්ඩයන් හෝ වාක්‍යයන් අදාළ තැන්වලදී apply කරගන්න කියලා තමයි මම කියන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට දිගටම කරගෙන ගියොත් ඔයාලට 100%ක්ම විශ්වාසයුතුව කියනවා ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව හොඳින්ම ලබා ගන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න අපිට වචන තියෙන්න ඕනේ. මේ වචන ඔයාලට මේ වාක්‍ය ඛණ්ඩයන් එහෙම නැත්නම් වාක්‍යයන් ඔස්සේ ලබා දීම තමයි මම මෙතෙන්ද සිදු කරන්නේ. ඉතින් මේ දෙන වාක්‍ය ඛණ්ඩයන් වාක්‍යයන් හොඳට පාඩම් කරලා අදාළ ස්ථානවලදී ඔයාලට apply කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට දිගටම කරගෙන යන්න කියලා තමයි මම ඔයාලගෙන් ඉල්ලා සිටින්නේ. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. දන්න අයට මේ වීඩියෝ එක share කරන්න. මේ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාව මෙහෙම දෙයක් තියෙනවා කියන එක අනිත් අයටත් නොදන්න අයටත් කියන්න මේ වීඩියෝ share කරන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් අද අපි පටන් ගමු අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ 28 වන පාඩම. අද දවසට මම වාක්‍යයන් එහෙම නැත්නම් වාක්‍ය ඛණ්ඩ 20ක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. එහෙනම් අපි බලමු පළවෙනි එක. Listen, the reason I called you in here was අහන්න. මම ඔයාට මෙතෙන්ට එන්න කතා කරන්න හේතුව උනේ ඊට පස්සේ හේතුව පිටිපස්සෙන් දාන්න පුළුවන්. Listen, the reason I called you in here was අහන්න. මම ඔයාට මෙතෙන්ට කතා කරන්න හේතුව උනේ අහන්න. මම ඔයාට මෙතෙන්ට කතා කරන්න හේතුව උනේ ඊට පස්සේ දෙවෙනි එක තමයි would you like to have dinner with me sometime? ඔයා කැමතිද මාත් එක්ක කවදක හරි මේ dinner එකක් ගන්න? Would you like to have dinner with me sometime? කැමතිද කවදක හරි මාත් එක්ක dinner එකක් ගන්න? What I really want is for my mom to be alive and enjoy it with her. මට ඇත්තටම ඕන මගේ අම්මා ජීවත් වුණ අතර ඉන්න එක සහ ඒක ඇයත් එක්ක ඒ දේ ඇයත් සමග ගත කරන්න විනෝද වෙන්න. What do you want for your birthday? මොනවද ඔයාගේ උපන්දිනයට ඔයාට ඕන? I'm just trying to find the right moment. මම උත්සාහ ගනිමින් සිටින්නේ හොයාගන්න හරි මොහොත. මම හරි මොහොත හොයාගන්න තමයි උත්සාහ ගනිමින් සිටින්නේ. Listen, the reason I called you in here was අහන්න. මම ඔයාට මෙතෙන්ට කතා කරන්න හේතුව උනේ දෙවෙනි එක would you like to have dinner with me sometime? කැමතිද මාත් එක්ක කවදා හරි මේ dinner එකක් ගන්න? රාත්‍රී කෑම වේලක් ගන්න. What I really want is for my mom to be alive and enjoy it with her. මට ඇත්තටම ඕන මගේ අම්මා ජීවතුන් අතර ඉන්න එක සහ ඒක ඇය සමග විනෝද වෙන්න තමයි මට ඕන. ඇය සමග ඒ දේ බුද්ධ විඳින්න තමයි මට ඕන. What do you want for your birthday? මොකද්ද ඔයාට ඔයාගේ උපන්දිනේදී ඕන? I'm just trying to find the right moment. මම උත්සාහ ගනිමින් සිටින්නේ හොයාගන්න හරි මොහොත. හරි. ඒක සිංහල තේරුමත් එක්ක සටහන් කරගන්න. ඊළඟට I have decided not to fire her again until I can be assured that she will be no threat to herself or others. ඇයට හෝ අන් අයට ඇගෙන් තර්ජනයක් නොවන බව
මට තහවුරු වනතුරු මම තීරණය කරා ඇයව නැවතත් සේවයෙන් පහ නොකර ඉන්න. ඇයගෙන් ඇයටවත් අනිත් අයටවත් තර්ජනයක් නොවන බව මට තහවුරු වනතුරු මම තීරණය කළා තියෙනවා ඇයව නැවතත් සේවයෙන් පහ නොකර ඉන්න. I guess you never really know what's going on inside a person's head. මම අනුමාන කරනවා ඔයා කවදාවත් ඇත්තටම දන්නේ නැහැ what's going on inside a person's head. පුද්ගලයෙක්ගේ හිස තුල මොකද්ද සිදුවෙන්නේ කියන එක ඔයා කවදාවත් දන්නේ ඇත්තටම දන්නේ නැහැ කියන එක මම අනුමාන කරනවා. I guess you never really know what's going on inside a person's head. මම අනුමාන කරනවා ඔයා කවදාවත් ඇත්තටම දැනගන්නේ නැහැ යම්කිසි පුද්ගලයෙක්ගේ හිස ඇතුලේ මොකද්ද වෙන්නේ කියන එක. How am I going to raise a kid? මං කොහොමද ළමයෙක්ව හදා වඩා ගන්නේ? How am I going to raise a kid? කොහොමද මම ළමයෙක්ව හදා වඩා ගන්නේ? Can I just ask you one question? මට පුළුවන් ද ඔයාගෙන් අහන්න එක ප්‍රශ්නයක්? For the past couple of days, people have been avoiding me and giving me really strange looks. ඒ කියන්නේ පහුගිය දවස් දෙකේ මිනිස්සු මාව නොසලකා හැරියා. And giving me really strange looks. මේ මට නිකම් ඇත්තටම අමුතු බැල්මක් එයාලා පෙන්නුම් කරා. හරි. නැවත බලමු. I have decided not to fire her again until I can be assured that she will be no threat to herself or others. ඇයගෙන් ඇයටවත් අනිත් අයටවත් තර්ජනයක් නොවන බව මට තහවුරු වනතුරු මම තීරණය කළා තියෙනවා ඇයව සේවයෙන් පහ නොකර සිටීමට. I guess you never really know what's going on inside a person's head. මම අනුමාන කරනවා ඔයා කවදාවත් ඇත්තටම දන්නේ නැහැ පුද්ගලයෙක්ගේ හිස ඇතුලේ මොකද්ද වෙන්නේ කියන එක. How am I going to raise a kid? මම කොහොමද පොඩි ළමයෙක්ව හදා වඩා ගන්නේ? Can I just ask you one question? මට පුළුවන් ද ඔයාගෙන් එක ප්‍රශ්නයක් අහන්න? For the past couple of days, people have been avoiding me and giving me really strange looks. පහුගිය දවස් දෙකේ මිනිස්සු මාව මේ නොසලකා හැරියා and giving me really strange looks. මට නිකන් අමුතු බැල්මක් එයාලා පෙන්නුවා. හරි. ඒ ටිකත් සටහන් කරගන්න සිංහල තේරුම එක්ක. හරි. ඊළඟ එක අපි බලමු. I'm not saying she's like evil or anything. මම කියන්නේ අය යකින්නියක් වගේ නැත්නම් වෙන යම් දෙයක් වගේ කියලා මම කියන්නේ නැහැ. I'm not saying she's like evil or anything. මම කියන්නේ අය යකින්නියක් වගේ හරි වෙන යම් දෙයක් වගේ කියලා හරි මම කියන්නේ නැහැ. If she's my friend, hopefully she'll understand. ඇය මගේ යාළුවා නම් මම බලාපොරොත්තු වෙනවා ඇය තේරුම් ගන්නේ කියලා. When did you start to feel like a father? කවද්ද ඔයාට මේ ෆීල් වෙන්න පටන් ගත්තේ දැනෙන්න පටන් ගත්තේ තාත්තා කෙනෙක් වගේ? තාත්තා කෙනෙක් වගේ කියන දේ දැනෙන්න පටන් ගත්තේ කවද්ද? If it was, would you stop hanging out with her? ඒක එහෙමනම් ඔයා ඇයත් එක්ක ගත කරන එක hang out වෙන එක කියන්නේ කාලය ගත කරන එක නවත්තනවද? How could you lose him? කොහොමද ඔයාට ඔහු නැති වුනේ? How could you lose him? ඒ ටිකත් සටහන් කරගන්න මම නැවත කියන්නම්කෝ. I'm not saying she's like evil or anything. මම කියන්නේ නැහැ අය මේ යකින්නියක් හෝ වෙන යම් දෙයක් වගේ කියලා. If she's my friend, hopefully she will understand. ඇය මගේ යාළුවා නම් මම බලාපොරොත්තු වෙනවා ඇය මාව තේරුම් ගනී කියලා. When did you start to feel like a father? කවද්ද ඔයාට තාත්තා කෙනෙක් වගේ මේ ෆීල් වෙන්න පටන් ගත්තේ? If it was, would you stop hanging out with her? ඒක එහෙමනම් ඔයා එයාත් එක්ක ගත කරන එක නවත්තනවද? How could you lose him? කොහොමද මේ ඔයා ඔහුව නැති කරගත්තේ? කොහොමද ඔයා ඔහුව නැති කරගත්තේ? හරි ඊළඟ එක බලමු.
I'm not allowed to have him in the city. මට තහනම් වෙනවා එයාව තියාගන්න මේ නගරය තුල. නගරය තුල එයාව තියාගන්න එක මට තහනම් වෙනවා. If they find him, they will take him away from me. If they find him, ඔහුව හොයාගත්තොත් they will take him away from me. ඔවුන් මගෙන් ඔහුව ඉවතට ගෙනියයි. I'm sure there's some friendly way to reconcile this. මට විශ්වාසයි මේ යම්කිසි මේ බොහොම මේ හිතයිෂි මිත්‍රශීලී ක්‍රමයක් තියෙනවා ඇති කියලා to reconcile this. මේක සමතයකට පාත් කරන්න යම්කිසි friendly විදිහක් මිත්‍රශීලී විදිහක් තියෙනවා කියලා මට විශ්වාසයි. That's because you spent 4 years ignoring me. ඒක හේතුව මේ ඔයා මේ අවුරුදු 4ම මාව නොසලකා හරිමින් ගත කරපු නිසා. ඒකට හේතුව ඔයාලා අවුරුදු 4ම මාව නොසලකා හරිමින් ගත කරපු නිසා. I can't believe you would actually say that. මට විශ්වාස කරන්න බෑ ඔයා ඇත්තටම එහෙම කියයි කියලා. හරි. I am not allowed to have him in the city. මට තහනම් වෙනවා ඔහුව නගරේ තියාගන්න. If they find him, they will take him away from me. ඔහුව හොයාගත්තොත් ඔවුන් මගෙන් ඔහුව ඉවතට ගෙනියයි. I'm sure there's some friendly way to reconcile this. මට විශ්වාසයි මේක සමතයකට පත් කරන්නේ යම්කිසි මිත්‍රශීලී විදිහක් තියෙනවයි කියලා. That's because you spent 4 years ignoring me. ඒකට හේතුව ඔයාලා අවුරුදු 4ම මාව නොසලකා හරිමින් ගත කරපු නිසා. I can't believe you would actually say that. මට විශ්වාස කරන්න බෑ ඔයාලා ඇත්තටම එහෙම කියයි කියලා. අද දවසේ මම අලුත් ක්‍රමයට හරි විදියට ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් මාලාවේ 28 වෙනි පාඩමේ අද මම වාක්‍යයන් 20ක් කතා කරා. ඉතින් බොහොම වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා මේ වාක්‍යයන් වලට. ඉතින් මේවා මම ගන්නේ English TV series, movies, English dramas, cartoons වලින් ඒ දෙබස් වලින් conversation වලින් තමයි මේ ඉංග්‍රීසි කතාවට වැදගත් වෙන මේ වාක්‍යයන් ගන්නෙ. ඉතින් මේවා ඇත්තෙන්ම අපි ඉදිනදා කතා බහේදී වැදගත් වෙන වාක්‍යයන්. ඉතින් මේව සටහන් කරගන්න පොතේ නිවැරදිව සිංහල තේරුමත් එක්ක නැවත මේක කියවන්න කටපාඩම් කරගත්තා කමන්නේ කියලා තමයි මම කියන්නේ. මට විශ්වාසයි මේක ඔයාලා නිතරම මේ විදිහට කරගෙන ගියොත් අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඔයාලට ලැබෙනවා. ඉතින් එහෙනම් බොහොම ආදරයෙන් ඉල්ලා සිටිනවා නැවත වතාවක් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු මම ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.